වෙත බාදරෙන් පිළිගන්නවා. ඉතින් අද බලමු අපි කලිසමක ඉදිරිපසට සිපර් එක අල්ලගන්නේ කොහොමද කියලා. දැන් මම මේකේ සාම්පල් එකක් කරලා පෙන්නන්න කියලා හිතුවා. මේක මම ඔලොක් කරලා හොඳ පැති දෙක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ තව රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. බලමු. තව රෙදි කොටසක් කපා ගන්න. මේකේ මම අරන් තියෙනවා අඟල් 7යි කාලක් උස. උඩ පළල අරන් තියෙනවා අඟල් 3ක්. යට පළල අරන් තියෙනවා මම අඟල් 2කමාරක් එක කොටසක්. ඊට පස්සේ තව කොටසක් කපා ගන්න ඕනේ අඟල් 2ක් පළල අඟල් 7යි කාලක් උස පටියක් කපා ගන්න. මේක වටේට ඕලොක් කරගන්න. ඊට පස්සේ සිපර් එකක් ඒකට සුදුසු සිපර් එකක් අරන් තියෙනවා. සිපර් එකේ උසත් බලමු අපි. සිපර් එකේ උස වෙනස් වුණාට කමක් නැහැ. මේ සිපර් එක තියෙනවා අඟල් 9ක සිපර් එකක්. මේකට වඩා අඩු වුණත් කමක් නැහැ. මේකට අල්ලන්න පුළුවන්. මේක අපි මෙන්න මෙහෙම දෙකට නමලා ඔයාලට මේක වටේට ඕලොක් කරගන්න පුළුවන්. මෙතනත් ඕලොක් කරගන්න. මේක අපි මේක අරන් තියෙනවා මම බලන්න අඟල් 1යි කාලක් පළල අඟල් 6යි කාලක් උස කාඩ්බෝඩ් එකක් තමයි කපලා තියෙන්නේ. බලමු අපි මේක මහගන්නේ කොහොමද කියලා. මේ කොටස මෙහෙම දෙකට නමලා මෙතනින් ඕලොක් කරගන්න. මේ යටත් ඕලොක් කරගත්තට කමක් නැහැ. මේ කොටසත් එහෙමයි. මේ පැත්ත නෙවෙයි. මෙන්න මේ වටේට මේ කර්ව් වෙලා තියෙන වටේට ඔයාලා ඕලොක් කරගන්න ඕනේ. මේ කලිසමේ දකුණු පැත්ත හොඳ පිට තමයි මේ තියෙන්නේ. අපි ඊට පස්සේ මෙන්න මේ කොටස මේ හැඩ වෙලා තියෙන කොටස මෙන්න මේ විදිහට තියා ගන්නවා. බලන්න. මෙන්න මේ විදිහට තියන්න. ඊට පස්සේ අපි අල්පනෙත් අහගමු. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේක මහනකොට මෙතන ඉඳන් අඟල් භාගයක් ලකුණු කරගන්න. මෙතන ඉඳන් අඟල් කාලක් නැත්නම් 0.3ක් ලකුණු කරත් කමක් නැහැ. මෙතන ඊට පස්සේ අපි මේ ලක්ෂ දෙක යාත්‍රා රේඛාවක් අඳින්න. ඊපස්සේ ඒ ලයින් එක දිගේ තමයි දැන් මම ගහපු රේඛාව දිගේ තමයි අපි මහගෙන යන්න ඕනේ. මේකේ මහුම් වාසි මේ කොටස පැත්තට යන්න තියලා මෙහෙම තියලා අපි අවුට්ලයින් එකක් ගහගන්න පොඩියට. දැන් අපි කරන්න යන්නේ මම මෙන්න මෙතන ඉඳන් අඟල් භාගයක් වගේ ඉහළට ලකුණු කරලා තමයි මේ මාක් එක දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ සිපර් එකේ මේක හොඳ පැත්ත කන පිට පැත්ත මේ පැත්තට හරවලා මෙන්න මෙතන තියාගන්නවා අපි අඟල් භාගේ මාක් කරපු තැනට මෙහෙම තියාගෙන මෙන්න මේ විදිහට තියාගන්න. එතකොට අපි අර මැහුමට පිටින් තමයි සිපර් එක තියාගන්න ඕනේ. ඔයාලා හොඳින් බලන්න. මෙතන මැහුම තියෙන්නේ. ඊට පිටින් තමයි මම මේ සිපර් එක තියලා තියෙන්නේ. අල්පෙනිත්තක් ගහගමු. මෙතන බැලුවොත් පේනවා මෙන්න මෙතන ඊට පිටින් තමයි මම සිපර් එක කෙරෙන් තියලා දැන් තමයි අපි මහන්න යන්නේ. ඊළඟට අපි මෙතන ඉඳන් කෙරෙන් මහුමක් ගහගෙන යන්න තියෙන්නේ. බලන්න.
දැන් අපි අඟල් භාගයේ ලකුණු කරගෙන නවත්තලා ටැග් කරගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ අවුට්ලයින් එක ගහලා මෙතන නැමිලා තියෙන තැනින් ඒ කෙලින්ම අපි මෙහෙම මාක් එකක් දාගෙන ගිහිල්ලා මේක ලස්සනට මහ ගන්න. එතකොට ඔයාලට මේක ගොඩක් පහසුයි අපි ඉතුරු කොටස මහ ගන්නකොට මේක ගොඩක් වැදගත් වෙනවා. මේ විදිහට මහගෙන යන්න. සාමාන්‍ය මහුමක් ගහලා තියාගන්න. හරියට පැහැදිලි ඇති. ඊට පස්සේ තමයි අපි මේක මෙන්න මෙහෙම ඇතුළට නමලා අපි කපාගෙන තියෙනවා. මෙන්න මේ හැඩේ කොටසක් කාඩ්බෝඩ් කොටසක් කපාගෙන තියෙනවා. ඒක අපි මෙහෙම තියලා මෙන්න මේ විදිහට තියාගන්න. ඒක තියෙනකොට යට මෙන්න මේ කම්බියට ටිකක් චුට්ටක් පහළට වෙන්න තමයි තියාගන්න ඕනේ. තියාගෙන ඔයගලන්ට පුළුවන් මේක ඕනනම් මේ ගානටම ඇඳගෙන මහන්නත් පුළුවන්. නැත්නම් මේක තියලම මේ විදිහට මහගෙන යන්න පුළුවන්. කාඩ්බෝඩ් කොටස අහුවෙන්නේ නැති විදිහට මහගෙන යන්න තියෙන පරිස්සමෙන්. ඊට පස්සේ මෙන්න මේකේ යට කොටස මෙහෙට අන්නක තමයි මහ ගන්න ඕනේ. මෙන්න මේ යට කොටස සිපර් එක මේක චුට්ටක් මේවා කරලා තමයි මේක අවලගෙන යන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපි මහගත්තම තියෙන්නේ. මෙතන බලන්න මෙතන අපේ මේ එක කොටසක් තමයි අහුවෙලා නැත්තේ. අනිත් කොටස මේ මැහුමට අහුවෙලා තියෙන්නේ. ඊට පස්සේ බලමු ඉතුරු කොටස සම්පූර්ණ කරගන්නේ කොහොමද කියලා. දැන් අපි කරන්නේ මේ කොටස සම්බන්ධ කරන්න යන්නේ මේකේ මෙහෙම යටින් තියාගන්න මේ ගානටම මොහොත තියාගෙන අපිට තියෙන්නේ මේක මහ ගන්න. මේක ඈඩ් කරලා ගානට මහගෙන යන්න තියෙන්නේ. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ බලමු ඊපස්සේ අපි අඟල් භාගයක් වගේ හිටින්න මැහුමක් ගහගෙන යන්න ඕනේ. එතකොට ලේසියි ඔයාලට මේක ගානට නවා ගන්න පුළුවන්. මම මේ මාක් කරන විදිහට මැහුමක් ගහගෙන යන්න. සිපර් එකේ මෙන්න මෙතන පොඩ්ඩක් මාක් කරගන්න. ඊට පස්සේ දැන් අපි ගහපු මැහුම ළඟින් මෙහෙම ඇතුළට නමලා
මේක තියාගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මහගෙන යන්න හදන්නේ. අපි අර මම ගහපු තැනින් තමයි නමන්නේ. එතකොට මේක ලස්සනට නමලා මහගෙන යන්න පුළුවන්. මෙහෙම මහගත්තට පස්සේ මේ විදිහට මහගත්තට පස්සේ අපි මේක මේ විදිහට තියලා මෙන්න මේ මෙතන ඉඳන් අපි මේක මහන හැටි බලමු. මෙන්න මේක දකුණු පැත්තේ මම අර මැහුම ගහපු තැනින් මෙහෙම නමලා මේ මැහුමට උඩින් මෙහෙම තියාගෙන තමයි මහගෙන යන්න ඕනේ. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්ත හරවලා මෙතනින් ඔයාලට කන පිට පැත්තෙන් පොඩි මෙහුමක් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි දැන් අපි අල්ලගත්ත කලිසමේ ෂිපර් එක ඉදිරිපස මේ විදිහට තියෙන්නේ. ඉතින් උත්සාහ කරලා බලන්න. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.